ආයුබෝවන්. පරිසරය ආශ්‍රිත ක්‍රියාකාරකම් විශේෂෙහි ගමනාගමනයේ තේමාවේ අවසන් ක්‍රියාකාරකම් ටික අද අපි සාකච්ඡා කරමු. පොදු ප්‍රවාහන සේවා හඳුනා ගනිමු. පොදු ප්‍රවාහන සේවා ලෙස හඳුන්වන්නේ ඕනෑම කෙනෙකුට එම සේවාවෙන් ප්‍රයෝජන ලබා ගත හැකි නිසායි. අපි සියලු දෙනාට කිසිදු ભેදයකින් තොරව ගමන් බිමන් යාමට හැකි වාහන, ගමනාගමනය සඳහා යොදා ගන්නා වාහන පොදු වාහන ලෙස හඳුන්වනවා. බස් රථය, දුම්රිය, නැව, ගුවන් යානය, මීටර් ටැක්සි, ඔරු පාරු වගේම උතාලා පාසලට පැමිණෙන පාසල් බස් රථයන් පොදු ප්‍රවාහන සේවයටයි අයත් වන්නේ. හොඳයි, දැන් අපි පොදු වාහන කීපයක පින්තූර බලමු. ඔරුව. මංමාවත් දියුණු නැති ප්‍රදේශයක ඔරුව පොදු ප්‍රවාහන සේවයක් ලෙස භාවිතයට ගන්නවා. නැව. බොහෝ පිරිසක් ප්‍රයෝජන ලබා ගන්නා දිය මත ගමන් කරන පොදු වාහනයක් තමයි නැව කියන්නේ. මේ තියෙන්නේ පාලම් පාරුව. මංමාවත් හොඳින් දියුණු වී නැති ප්‍රදේශවල බොහෝ පිරිසක් එහා මෙහා යන භාණ්ඩ ප්‍රවාහනය කරන පොදු වාහනයක් පාලම් පාරුව. බස් රථය. දුම්රිය. පොදු ප්‍රවාහන සේවාවලින් වැඩි දෙනෙක් ගමන් කරන්නේ බස් රථවල හා දුම්රියේ. ඊළඟට ගුවන් යානය. ගුවන් යානයක් ඕනෑම කෙනෙකුට නියමිත මිල ගෙවා ගමන් කළ හැකි පොදු ප්‍රවාහන සේවයක්. දැන් අපි කතා කරමු පොදු ප්‍රවාහන සේවයේ ඇති වැදගත්කම ගැන. පුතාලා පාසල් වෙන පාසල් බස් රථයේ මොකද කැඩුනොත්, එහෙම නැත්නම් කෝච්චියෙන් ගමනක් යෑමට ගිය විට එදා කෝච්චිවල සේවකයන් වැඩ වර්ජනයක් කළොත් පුතාලට ඒ ගමන් බිමන් යන්න වෙන්නේ නැහැ නේද? ඉතින් පුතේ, පොදු ප්‍රවාහන සේවය අපට ඕනෑ කරන ගමන් බිමන් පහසුව සපයා ගැනීමට අපට උදව් කරන බව දැන් ඔබට වැටහෙනවා ඇති. පොදු ප්‍රවාහන සේවයේ ප්‍රයෝජන ඕනෑම කෙනෙකුට ලබා ගත හැකි. ඕනෑම කෙනෙකුට පොදු වාහනයක ගමන් කළ හැකි. වාහනයකට නගින විට වයස් ભેදයක්, ස්ත්‍රී පුරුෂ ભેදයක්, ಜಾති ભેදයක්, ආගම් ભેදයක් බලන්නේ නැහැ. ඒ වගේම අපි ගමනක් යන විට වාහනයක් කතා කරගෙන, ඒ කියන්නේ වාහනයක් බුක් කරගෙන කියලා කියන්නේ. එහෙම යන්න ගියොත් ඒ ගමනට යන වියදම වැඩි. එතකොට අපි පොදු වාහනයක ඒ ගමන ගියොත් අපට වැය වෙන මුදල අඩුයි. ඒ වගේම පොදු වාහනයක වැඩි දෙනෙකුට එකවර ගමන් කරන්න පුළුවන්. Tamanට පහසු වේලාවක් තෝරගෙන ගමන් කිරීමටත් පුළුවන්. ආරක්ෂාකාරී බවිනුත් වැඩි. Tamanගේ ගමන් පහසුව සඳහා වේලාසන මුදල් ගෙවා අසුනක් වෙන් කර ගැනීමේ හැකියාවක් දැන් තිබෙනවා. දුවේ පුතේ, පොදු ප්‍රවාහන සේවයේ කාලසටහනකට අනුව ක්‍රියාත්මක වන නිසා අපට ගමන් කිරීමට අවශ්‍ය බස් රථය පැමිණෙන වේලාව දැනගෙන ගමනට සූදානම් වෙන්නත් අපට පුළුවන්.